හායි ළමයි, එන්න අද යමු මගෙත් එක්ක බෙස්ටිගේ සැලොන් එකට. ඉතින් මේ සැලොන් එක තියෙන්නේ හංගල ටවුන් එකේ තමයි. හංගල ටවුන් එකේ පීසා හට් එක ඉස්සරහා තමයි සැලොන් එක තියෙන්නේ. සැලොන් එකේ නම තමයි බ්‍රයිඩල් ඩ්‍රෙසස් රෙන්ටල් හවුස්. මේ තියෙන්නේ සැලොන් එක. ඉතින් මම අද ආවේ මගේ කොණ්ඩෙට රීබොන්ඩින් එකක් කරගන්න. ඔයාලට මේ පේන්නේ මගේ ඩැමේජ් වුණ හෙයා එක තමයි. ළමයි මම හතර පාරක් මගේ කොණ්ඩේ රීබොන්ඩින් කරලා තියෙනවා. ඉතින් මේ පස්වෙනි වතාවටත් කොණ්ඩේ රීබොන්ඩින් කරගන්න තමයි හදන්නේ. ඉතින් හංවැල්ලාවට ඉන්න ඔයාටත් සැලොන් එකට ආවොත් සාධාරණ මුදලකට ඔයාටත් කොණ්ඩේ හදාගන්න පුළුවන්. කොණ්ඩේ හදාගන්න විතරක් නෙවෙයි ළමයි, ලස්සන වෙන්න කැමති ඕනම ගෑනු ළමයෙක්ට ඇවිල්ලා සාධාරණ මුදලකට ඔයාලට කැමති දේ මෙතනින් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ළමයි ඔයාලට මෙතනින් ඇඳුම් රෙන්ට් එකට ගන්නත් පුළුවන්. පාටි වලට යන්න, වෙඩින් එකකට, ඒ වගේම බ්‍රයිඩ් කෙනෙක් වෙන්න ඉන්න ඔයාටත් මෙතනින් ඕනිම ඇඳුමක් ගන්න පුළුවන්. ලස්සන ලස්සන ෆ්‍රොක් ගොඩාක් තියෙනවා. ඒ වගේම කිහිපයක් තමයි මේ මම ඔයාලට පෙන්නන්නේ. ටිකක් වීඩියෝ කරගත්තා ඉතින්. මේ තියෙන්නේ ලස්සන ෆ්‍රොක් තමයි. Sari, lehenga, bridal frock, party frock, ලස්සන ලස්සන ඇඳුම් ගොඩාක් තියෙනවා ළමයි. ඔයාලට ගිහින් බලලා තෝරලා කැමති ලස්සන ඇඳුමක් ගන්න පුළුවන් රෙන්ට් එකට. ඉතින් මගේ කොණ්ඩේ ඔය විදියට හදන ගමන් තමයි තියෙන්නේ. අපි දෙන්නා පොඩි ආගිය තොරතුරු ටිකක් කතා කරන ගමන් වැඩේ කරා. ඇත්තටම ළමයි මට තියෙන්නේ ගොඩාක් ඩැමේජ් වුණ හෙයා එකක්. ඒත් ඉතින් ආසාව නිසා මම ආයෙම කොණ්ඩේ රීබොන්ඩින් කරා. මේ තියෙන්නේ ෆයිනල් ලුක් එක තමයි. ෆයිනලි ඔන්න ඔය විදියට තමයි ඔයාලට මගේ කොණ්ඩේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම මට සැටිස් බෙස්ටි මගේ වැඩේ හොඳටම කරලා දුන්නා. ඉතින් thank you Renu. අමතක කරන්න එපා ඔයාලත් මෙතෙන්ට ගිහින් ඔයාලගේ වැඩේ කරගන්න.